Morning. මොකද මේ කරන්නේ? Korean tea. Dango අයියෝ. මට තංකෝ. මේක ඕනේ. මේක. ඔව් ඕනේ ඕනේ. ඔක්කොම කවනවා. සුදු මදලු, කජුලු කිය කිය. තංකෝ. අයියලාට හොඳ ගුණ ඒවා හොයලා කවනවා. ගුණ ඒවා හොයලා කවනවා අයියලාට මේක කන්න. කටත් ඇවිස්සුනා මගේ. කටක් කවන්නකො මටත් තමයි. කට ඇවිස්සුනා ඒකෙන්. දැන් කෝ? අම්මා චිලි එකක් තියෙනවා පෙට්ටිය ගන්නද ඒක? එපා එපා. කටවල් කියලා බලන්න. මේක. මේක? ඒකේ අත වැටලා දුවගෙන ගියා අයියට කේලම කියන්න. ආ කොහෙද වැදුනේ වගේ? ඒක ඔව් අත කොහෙද වැදුනේ? එතන වැදුනා. උම්මා එක දෙන්න අයියා අප්පේ. It's okay. නෑ. අත වැදිලා. අප්පච්චි. අලි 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 අලි. ඕඩි කොලොන් ටිකක් දාලා මසාජ් කරන්න. හා හා. මේ ලස්සනයි පොඩි දෙයක් වුණ ගමන් දුවගෙන ගිහිල්ලා කියන්න ලොකු අයියෙක් ඉන්නවනේ නේ. ලොකු අයියා කියාගෙන මේ අපිවත් පහු කරගෙන ගියා ලොකු අයියා කියන්නේ. අපි ඔක්කොමලා බැලුවත් එක්ක. ඔව් අපිත් බලලා උම්මා දීලා ඔක්කොම කරලා බෑ. ඉතින් ලොකු අයියාට කියන්න ඕනේ. ඉතින් ලොකු අයියා චුට්ට අයියා කියලා කෑ ගහගෙන ගියේ නේ. ලොකු වෙනකොටත් පොඩ්ඩක් නැත්තම් කෝල් එක ගහලා කියයි ලොකු අයියා මෙහෙමයි මෙහෙමයි කියලා. වැදුනා අම්මි තාත්ති බැලුවට මදි. තව සලකන්න ඕනි මට ටෙන්ෂන් ඕනි කියලා. ඩ්‍රාමා ක්වීන්. ඔයාගේ දුක ඉවරද දැන්? චොකලට් දැක්කම. ඈ? චොකලට් දැක්කම දුක ඉවරද? වයිට් චොකලට්. ප්‍රශ්න ඉවරයි දැන් නේ. ඕන කෙල්ලෙක්ට චොකලට් ටිකක් දුන්නාම ඕක වයසක් නෑ. සාමාන්‍යයෙන් ප්‍රශ්න ගොඩක් විසඳෙනවා. මීටින්ග්ස් ටිකක් ඉවර කළා දැන් 10යි කාලයි. මෙන්න කොල්ලෝ දෙන්න. ගේම් ගහනවා. එන්න කෙල්ල. පාඩම් කරනවා. ඔන්න වෙනස කොල්ලෝ දෙන්නගේ කෙල්ලගේ. Tell me, කෝකද? මේක I don't know how to do this. What is translate using the rule x X minus 1 මේ අලි පැටිච්චි. යන්නම් අපි. පිටිපස්ස නැතුව අරන් ඇවිත් ඉන්නේ. මං ඔක්කොම කරගෙන හිටියේ ඇඳගෙන මේ කරාබු දෙයක් දාන්න. අද කරාබු නැතුව යන එක හොඳයි කියලා. මට හරි දෙන්න තිබ්බ මගේ දෙක දාන් හිටියා. හරියට හරි. මාස හයකින් විතර දාලා නෑ. ඔෆිස් යනවා ඔෆිස්. තාත්තිත් එක්ක යනවා. ඉස්සර තාත්තත් එක්ක ඔෆිස් ගියා, දැන් මහත්තයත් එක්ක ඔෆිස් යනවා. තාත්ති කිව්වේ ළමයින්ගේ තාත්ති. මේ තාත්ති. නේද? ඒක පස්සේ ගෙදර යනකොට බැහැලා ගන්න. මෙතනින් හරි මුං ගෙනලා තියෙනවා. ඒකේ ප්‍රශ්න. නෑ දැන් මෙයාගේ චෙක් එක පාටිය දානවා. මේකට බලලා මෙනු එකක් හදන්න රයන් සාමාන්‍ය. අද වෙයාහවුස් එකේ වයිට් පාටි. ඔක්කොම වයිට් අඳින්න ඕනේ. කියලා ඕගනයිස් කරපු එක්කෙනා බ්ලැක් ඇඳගෙන ඉන්නවා. තාම ඇඳලා නෑ මං. Lotus Tower. White. White මොනවද මේ නිල් ඉරි ඉන්නේ මචං හරියන්නේ නෑ බං ඒ කළු ඉරිද මොනවද වයිට් නම් වයිට් නම් වයිට්. අයි අයි. අම්මට උගේ පාට. මොකද ඔයාගෙත් මොකද්ද අර කළු කළු රතු රතු තියෙනවා. මොකක්ද? ආ මොකක්ද? All good. Yeah. Thank you. පිටි කරන්නේ දැන් බෝල් එකක් තියෙනවා. I want that. ඒකත් හොඳයි. He told me one of the places VIP 2. or anything. ඇයි? බොරු ගොඩක් කියලාද? PC Kitchen. හරි හරි හරි. ඒ අතර පික් මී. ඈ? ඒ අතර පික් මී. පික් මී එනවද ඒ අතරේ? පුම් පුම් ගන්න පික් මී. ඔයාලා මොනවද වස්තු දාලා දෙන්නේ? කටල් ෆිෂ්. මසුරන්ට මුඩි බැඳ රන් කාසි තිබුණාට ගුණ ධර්මය දුරන්නේ නෑ වෙන තවක පින් දෙන්න කිසිවෙකුට බෑ. හලෝ හලෝ කාසි අති දාට නැති නෑ ඕනෑ තරම් නම්බුගරු නාම සැලකිල්ල හිතනා තරම් අපි එන්නට අරන් ආවේ නෑ අපි යන්නට අරන් යන්නේ සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි. මේ ප්‍රයිවට් පාටි. ක්ලයන්ට් පටිගත වෙනවා ඔක්කොම. ඔච්චර පාටියක් යනවා අරේ මේ මොකද්ද? මීටින්ග්ස් යන උප්පැන්නස් කාත් එක්ක ඉන්නවා. මොකද ෂෙෆ් ඒ කතාව? ඈ මම ඒ ගැන මුකුත් කියන්නේ නෑ. කමක් නෑලු. මට කමක් නෑලු ගා. කමක් නැද්ද? Hey, hey, hey. Oh. Last Christmas I gave you my heart. The very next day you gave it away. This year to save you from tears, I'll give it to someone. Last Christmas I gave you my heart, but the very next day you gave it away. This year to save me from tears, to save me from tears, I'll give it to someone. බාගේ අයිනේ දුන්නේ හරි. Then නංගි is leaving. You also can go. ලොකෝ නංගි මල්ලි අරන්. බනි කෙනෙක් ඇවිල්ලා බනි කෙනෙක්. Ah, okay. Aunty වඩේ හදලා ගෙනත් තියෙන්නේ. ඔව් අර නැගිටින්න. ආ තාත්ති සිට් හා. ආ මේ පැත්තේ යන්නද? ආසද බබා බනිට? බබා ආසයිද බනිට? She's lying. When it gets closer, she gets. ඔයාලා ෆිල්ම් බලන මූඩුයි ඒකයි මේකයි. ඔයා මොනවද ඔය රූට ගාලා තියෙන්නේ? තෙල්ද ජෙල්ද? බබා දොයි අනේ මේ. දොයි දොයි දොයි. නින්ද ගිහිල්ලා මේ බබාට. නින්ද ගිහිල්ලානේ. නින්ද ගිහිල්ලානේ මේ බබාට. ඈ ඈ ඔල ගෙඩිටි ඔල ගෙඩිටි. බොලුවට බොලුවට ඇක්ටිං දානවා. බොලුවට ගොලවනවා. බොලුවට ඩොයියනවා. Acting captain. බබා දොයියලා පෙන්නන්න. ටක් ගාලා වීඩියෝ එකට. 1 2 3 දොයි. Sleep sleep. දොයි දොයි. දොයි දොයි. හිනා වෙන්නේ නෑ නේ දොයි එකට. දැන් දන්නවා. ඔළුවට. නැත්තම් හොඳට ඇක්ටිං එක දාලා අපිව රවට්ටන ගොරවනවත් එක්ක. මෙච්චර වෙලා ඇක්ටිං දැම්මනේ තාත්තට. තාත්ති ඔය චීක් එක බයිට් එකක් කරන් අවු ගාලා. ලයන් කෙනෙක් වගේ. කොයි බේබිද මම? බේබි නැති වුණා. කොයි බේබිද? කොයි බේබිද හොයන්නේ ආයේෂා? ඉස්කෝලේ ගෙනියන බේබි වෙන්න ඇති. ඈ? අපගේ බේබි?. බබා ස්කූල් ගෙනියන බේබි දෝනේ? Yeah. ආ බබා ස්කූල් ගෙනියන බේබිව හොයන්නේ. School baby. ඇඟ ඉන්නවා වගේ. හොඳට කහට තිබිලා නිකන් මිල්ක් අඩුවෙන් න මොර්නින් ටී එක ඒ විදිහට. දැන් කොෆි එක ඔයාට කෝල් කරලා. නෑ පුළුවන්. කතා කරමු කියලා ඈ. කරගන්න පුළුවන්. නෑ ඒක තමයි වෙනදට ගුණා යනවනේ. ඔව් ආ කියන්නේ ට්‍රිප් එක. නිකන් ඔයගොල්ලෝ කොහේ හරි ගිහින් යනකොට අත අත ගන්න. අත ගන්න අත ගන්න. අත ගන්න අත ගන්න. මේ කවුද මේ ෂූස් දුන්නේ ඔයාට? තාත්ති. හලෝ ගෙඩිචි. මෙච්චර වෙලා මම්මා දුන්නා. මම්මලු දුන්නා. ඈ? සෝන් කිව්වා ඉටි ගෙඩියක් අම්මි ගේන ඔක්කොම මම්මා දුන්නේ. මේ කවුද මේ කවුද දුන්නේ? මේක දුන්නේ කවුද? මේක Flowers. Flowers කවුද flowers දුන්නේ? කවුද මේක ගත්තේ? මගේ ෆ්ලවර්ට. කවුද ඔයාට දුන්නේ මේක? Yeah. ඈ? ඈ කපටි කපටි කෙල්ල. අලි අලි අලි. මොකද්ද? මොකද්ද? තාත්ති next time office යනකොට බබා ටයි එක ගැට ගහලා දෙන්න පුරුදු වෙන්න. හා? දවස් දෙක පොඩ්ඩක් විනෝදෙන් ඉන්න try එකක් දෙනවා. වෙනද වගේමයි. වෙනද වගේමයි. වැඩ කරොත් සල්ලි. වැඩ කරොත් සල්ලි. හරි පුතේ. මේ අර කෙල්ල අම්මි ගාව ඉන්නව ඈ. ඉන්නවා. Little boy who lives down the lane. Twinkle, twinkle. ආ? Twinkle නෙවෙයි හලු අපි කිය කී හිටියේ බාබා බ්ලැක් sheep නේ. අයියෝ. මොකද වුනේ අපිට වැළඳුණා නේ? ඒකනේ. අපි ආයේ මුලින් නගියේ නෑ. තමිල එතකොට රෑම ගියාද පුතේ? රෑ හිටියද රූම්ස් වල? එදා රෑ ගියා මාෂට. එදා? ඔව්, ඔයාට මම විනාඩි 45යි. එච්චර නෑ විනාඩි 20ක් විතර. 20යි ට්‍රැෆික් උත් නෑ. අම්මි පාන්දර 2 වෙනකම් අප්පුඩි ගහ හිටියා. ෂා ක්‍රීම් ගානවා තාත්තිගේ ක්‍රීම්. Thank you. අම්මිගේ ක්‍රීම්ද? නෑ නෑ තාත්ති දෙකයි. තාත්තිගේ ක්‍රීම් ඒකනේ. Thank you මගේ නෑ නෑ මූණ මූණ ඕනේ නෑ මූණ ඕනේ නෑ. කකුල. Thank you. ඕ ටෝසරත් එක්ක දානවා. ෂා. මසාජ් කරනවා. Wow wow. සොයි. Thank you. තාත්තිට මේ දෙන්නේ. මේ තාත්තිගේ. අපිට මෙහෙම දවස් තිබුණේම නෑ නේ පුතේ. අපි යන්නේ නෑ කියලා..